ඊට අනුරූප සංඛ්‍යාතයෙන් දීලා තියෙනවා සංඛ්‍යාතය f කියලා ගමු අපි. මෙයා ප්‍රාන්තරය ඇතුලේ හතරක් තියෙනවා. එතන 5යි 11යි 9යි 6යි 3යි 2යි. මේ තමයි සමූහිත සංඛ්‍යාත ව්‍යාප්තිය. මේක දිහා බලුවම ටිකක් විතර පරම දේවලුත් මතක් කරගමු. මේ තියෙන්නේ පන්ති ප්‍රාන්ත. උඩට පෙරහැටි මෙයා 10 14 ඊළඟට 15 19 20. ඒ කියන්නේ මේ තියෙන්නේ පන්ති සීමාවල. මේ තියෙන්නේ පන්ති සීමාවල. අවශ්‍ය නම් මායිමට හරවන්න පුළුවන්. නමුත් මධ්‍යන්නේ හොයනකොට අපිට මායිමට හරවන්න අවශ්‍ය නැහැ. මොකද මධ්‍යන්නේ හොයන අවස්ථාවේදී සීමා වලින් තිබුණත් මායිම් වලින් තිබුණත් මධ්‍යයේ තීරුව අපිට හදා ගන්න පුළුවන්. අදාළ සීමා දෙක එකතු කළ දෙකෙන් බෙදීමෙන් හෝ මායිම් දෙක එකතු කළ දෙකෙන් බෙදීමෙන්. එයනොම කලින් වගේම මධ්‍යයේ තීරුවක් හදන්න. මධ්‍යයේ. ඒ කියන්නේ සිම්පල් m. මධ්‍යයේ කියන්නේ සිම්පල් m. එහෙම නැත්නම් පන්ති ලකුණ කියලා අපිට ඒකට කියනවා. මේ දෙන්න එකතු කරලා දෙකෙන් බෙදනවා. එතකොට පන්ති ලකුණ කීයක් කියලාද මෙතනට? 12යි. මේ දෙන්න එකතු කරලා දෙකෙන් බෙදුවොත් අපිට ලැබෙනවා 17යි. මේ දෙන්න එකතු කරලා දෙකෙන් බෙදුවොත් අපිට ලැබෙනවා 22යි. මේ එකතු කරලා දෙකෙන් බෙදුවොත් අපිට ලැබෙනවා 27යි. මේ දෙන්න එකතු කරලා දෙකෙන් බෙදුවොත් 32යි. මේ දෙන්න එකතු කරලා දෙකෙන් බෙදුවොත් 37යි. මේ දෙන්න එකතු කරලා දෙකෙන් බෙදුවොත් 42යි. මේ තමයි මධ්‍යයේ තීරුව. දැන් මධ්‍යයේ තීරුව අපි සකස් කරගත්තට පස්සේ අපිට පුළුවන් මධ්‍යයේ තීරුව ගන්නවනම් අපිට සාමාන්‍ය ක්‍රමයක මධ්‍යන්නේ වෙනවා නම් අපි කරන්නේ 12ව 4ක් තියෙනවා මේ ව්‍යාප්තිය. එහම අපි දැන් හිතන්නේ 17ව 5ක් තියෙනවා 22ව 11ක් තියෙනවා 27ව 9ක් තියෙනවා 32ව 6ක් තියෙනවා 37ව 3ක් තියෙනවා 42ව 2ක්. ඒ නිකලා මේ ටික ගුණ කරලා මුළු එකතුව අපිට ගන්න පුළුවන් දත්තවල එක. දත්තවල එකතුව අරගෙන අපි දන්නවා සූත්‍රයක් x බාර් නැත්නම් මධ්‍යන්නේ සමානයි සිග්මා m f බෙදීම සිග්මා f හරහා හොයන්න පුළුවන්. නමුත් මේවම පෙන්වන්න උත්සාහ කරන්නේ උපකල්පිත මධ්‍යන්නේ ඇසුරෙන් මධ්‍යන්නේ හොයන විදිහට. කියනම මම මෙන්න මේ ව්‍යාප්තිය දැන් ඇත්තම කතාව ළමයි මෙන්න මේ පන්ති ප්‍රාන්තර සහිත කොටස අපිට දැන් අවශ්‍ය නැහැ. මේ ව්‍යාප්තිය දැන් මෙන්න මේ මධ්‍යගයට අනුරූප සංඛ්‍යාතය 4යි මෙන්න මේ විදිහට ප්‍රමාණවත් දත්ත ටිකක් අපිට දීලා තියෙන ව්‍යාප්තියක් ලෙස දිස් වෙනවා. හරියට කලින් අපි අසමූහිත සංඛ්‍යාත ව්‍යාප්ති වල ගන්නකොට කතා කරා මතක ඇති x කියලා අරගෙන x වැනි දත්ත 4යි මේ වැනි දත්ත මෙච්චරයි මෙහෙම කියලා ගණන් හැදුවා. ඒ විදිහට දැන් මේ ව්‍යාප්තිය හැදගෙනවා. නැත්නම් පරිවර්තනය වෙලා තියෙනවා. මම මෙන්න මේ මධ්‍යයේ තීරුවෙන් තෝරගන්නවා උපකල්පිත මධ්‍යන්නේ. උපකල්පිත මධ්‍යන්නේ දීලා නැත්නම් උපකල්පිත මධ්‍යන්නේ තෝරා ගැනීමේදී අනුගමනය කරන ක්‍රමවේදයක්. ඒ තමයි මාතේට අනුරූප අගය උපකල්පිත මධ්‍යන්නේ ලෙස තෝරගන්න. දැන් මෙන්න මේ ව්‍යාප්තිය දිහා බැලුවම මාත පන්තිය මොකක්ද? මාත පන්තිය කියන්නේ වැඩිම වාර ගණනක් යෙදුණු අගයන් සහිත පන්තිය. මේ බලන්න 20 සහ 24 ඇතුලේ ඉන්නවා 11ක් තියෙනවා. අනිත් ඒ වගේ තියෙන ප්‍රමාණය අඩුයි. ඒ කියන්නේ 20 සහ 24 දත්ත 11ක් තියෙනවා. මේ තමයි ළමයි මාත පන්තිය. මාත පන්තිය. මෙන්න මේ මාත පන්තියට අනුරූප මධ්‍යය අපි තෝරගන්නවා උපකල්පිත මධ්‍යන්නේ. මාත පන්තියට අනුරූප මධ්‍යය අපි තෝරගන්නවා උපකල්පිත මධ්‍යන්නේ ලෙස. දැන් අපි උපකල්පිත මධ්‍යන්නේ තෝරලා තියෙනවා. දැන් අපිට තියෙන්නේ උපකල්පිත මධ්‍යන්නේ ඇසුරින් මධ්‍යන්නේ සෙවීමේදී ඒ සඳහා භාවිතා කරන සූත්‍රය. උපකල්පිත මධ්‍යන්නේ ඇසුරින් මධ්‍යන්නේ හොයනකොට අපි කරන්නේ උපකල්පිත මධ්‍යන්නට එකතු කරනවා අපගමනවල මධ්‍යන්නේ. අපගමනවල මධ්‍යන්නේ එකතු කරනවා. අපගමනවල මධ්‍යන්නේ ගන්න නම් සියලුම අපගමනවල එකතු අපගමන සංඛ්‍යාවෙන් බෙදන්න. දැන් අපි මේ ටේබල් එකේ තව තීරු කිහිපයක් එකතු කරනවා අපගමනවල එකතුව හොයාගන්න පුළුවන් වෙන පරිදි. කාට දක්වන අපගමනයද අපි මේ හොයන්නේ? අපි හොයන්න යන්නේ මෙන්න මේ උපකල්පිත මධ්‍යන්නේ 22 කියන අගයට මේ සෑම අගයක්ම යම්කිසි අපගමනයක් පෙන්වු කරනවා. අන්න ඒ අපගමනය හොයන්න තමයි අපි මෙතනදී උත්සාහ කරන්නේ. right. ඒ අපගමනය ගන්නකොට මම මෙතන ලියනවා අපගමනය.
අක්ෂරය D. D අක්ෂරය නිරූපණය වෙන්නේ අපගමනය. දැන් අක්ෂරය D නම් D සමානයි මොකද්ද? D සමාන සෑමටම අපගමනය ගන්නේ මෙන්න මේ 12 අඩු කිරීම උපකල්පිත මධ්‍යය. 17 අඩු කිරීම මෙයා. මෙයා අඩු කිරීම මෙයා. මෙයා අඩු කිරීම මෙයා. මෙයා අඩු කිරීම මෙයා. ඒ අනුව D කෙනෙක් නම් ලියන්න පුළුවන් D සමානයි m ඍණ a. m අඩු කිරීම a. ඒ තමයි අපගමනය. එතකොට 12 කියන අගේ අපගමනය 12 අඩු කිරීම 22යි නම් ඍණ 10යි. 17 අඩු කිරීම 22යි කියන්නේ ඍණ 5යි. 22 අඩු කිරීම 22යි කියන්නේ දිත්වයි. මෙයා අඩු කිරීම මෙයා කියන්නේ ධන 5යි. මෙයා අඩු කිරීම මෙයා කියන්නේ 10යි. මෙයා අඩු කිරීම මෙයා ගත්තොත් 15යි. මෙයා අඩු කිරීම මෙයා ගත්තොත් 20යි කියලා එනවා. මේ තමයි අපගමනය. හැබැයි මේ ආවේ එකක අපගමනය. 12 වැනි දත්ත කීයක් තියෙනවද? 4ක් තියෙනවා. එකක අපගමනය ඍණ 10යි. 17 වැනි දත්ත එකක අපගමනය ඍණ 5යි. හැබැයි ඒ දත්ත 5ක් තියෙනවා. එතකොට මුළු අපගමනය නැත්නම් අපගමන වල එකතුව ලබා ගැනීමට අපිට අවශ්‍යයි මේ 12 වැනි දත්ත 4ේම අපගමන ඕන. 17 වැනි දත්ත 5ේම අපගමනය ඕන. 22 වැනි දත්ත 11ක් තියෙනවා 11ේම අපගමනය ඕන. 27 වැනි දත්ත 9ක් තියෙනවා 9ේම අපගමන ඕන. එහෙනම් කොහොමද අපි අපගමනය ගන්නෙ? මෙන්න මෙතන අපි එකතු කරනවා තීරුවක්. ඒ තමයි මෙන්න මේ අපගමනය එකක අපගමනය ගුණ කරනවා දත්ත සංඛ්‍යාවෙන්. ඒ අනුව FD තීරුවක් එකතු. FD තීරුවක් එකතු. දැන් මෙයාගෙන් ගුණ කරාම ඍණ 40යි. මෙයාගෙන් ගුණ කරාම ඍණ 25යි. මෙයාගෙන් ගුණ කරාම බිංදුවයි. 9ත් 5ෙන් ගුණ කරාම 45යි. මේ දෙන්න ගුණ කරොත් 60යි. මේ දෙන්න ගුණ කරොත් 45යි. මේ දෙන්න ගුණ කරොත් 40යි. දැන් මෙතනට එනවා ළමයි මේ ඍණ 40යි කියන්නේ මොකක්ද? ඍණ 40 කියන එකේ අර්ථය පව දකින්න පුරුදු වෙනවා. ඍණ 40 කියන්නේ 12 වැනි දත්ත 4ක අපගමනය. 17 වැනි දත්ත 5ක් තියෙනවා ඒ ඔක්කොගේම අපගමනය ඍණ 25. ඍණ 25. ඒක මේකේ තියෙන්නේ. right. එහෙනම් මේ දත්ත ඔක්කොගේම එකතු කරාම අපිට ලැබෙනවා සියලුම දත්තවල. දත්ත ඔක්කොම කීයක් තියෙනවද? 4යි මෙතන 11යි 15යි 5යි 20යි 29යි 29යි 35යි 40යි. දත්ත ඔක්කොම තියෙනවා 40යි. දත්ත සංඛ්‍යාව 40. ඒ කියන්නේ සිග්මා f කියන එක 40ට සමානයි. දත්තවල එකතුව සිග්මා f 40ට සමානයි. සිග්මා f සමානයි 40යි. අපිට මෙතන එකතු කරනවා කියලා කියන්නේ සිග්මා FD සිග්මා FD කියලා. එකතු කරන්න බලන්න. මේ ධන 40 ඍණ 40ට කැපිලා. right මෙතන 45යි 90යි 150යි මෙතන 125ක් එනවා. 125ක් එනවා. එකසි 25ක් එනවා. එකසි 25ක් එනවා. එහෙනම් අපගමන වල එකතුව කියන 125යි. එහෙනම් ලෝකයේ උපකල්පිත මධ්‍යන්නයකින් මධ්‍යන්නය ගැනීමේදී භාවිතා කරන ප්‍රකාශනය මධ්‍යන්නය x බාර සමානයි උපකල්පිත මධ්‍යන්නය එකතු කිරීම අපගමන වල මධ්‍යන්නය. අපගමන වල මධ්‍යන්නය කියන්නේ මොකද්ද? අපගමන ඔක්කොගේ එකතුව බෙදීම අපගමන සංඛ්‍යාව. අපගමන වල එකතුව සිග්මා FD ට සමානයි. බෙදීම අපගමන සංඛ්‍යාව කියන්නේ සිග්මා F. සිග්මා F කියන්නේ සංඛ්‍යාත සියල්ලන්ගේම එකතුව. දැන් මේකට අපි ආදේශ කරොත් A කියලා කියන්නේ 22යි. එකතු කිරීම 125 බෙදීම 40යි. දැන් මේක සුළු කරාම අපිට ලැබෙනවා උපකල්පිත මධ්‍යන්නය ඇසුරෙන් මේ ව්‍යාප්තියේ මධ්‍යන්නය සඳහා ගියා. 25.125 1.2.5 මේ තමයි අදාළ අගය. ඒතර මේ එන්නේ ටේබල්. ඕඩර් පන්තිවලදී මේ විදිහට වගු ගහලා අපි මේවා හැදුවා.
right මේ 40 කියන එකේ තේරුම මොකද්ද sigma f 40 sigma f කියන්නේ 40 right ලියන්න බා උදාහරණයක් හදන්න ඉඩ තියෙනවා ඉඩ පාවිච්චි කරලා උදාහරණයක් හදන්න ඊට පස්සේ අපි මේ උපකල්පිත මධ්‍යයන්‍ය ඇසුරෙන් සමූහණය කරපු දත්තවල මධ්‍යයන්‍ය සෙවීමට පොදු ක්‍රමයක් ගොඩනගා ගන්න මේ ටේබල් එකට පොදු සංකේත ටිකක් දාලා ඊට යන්න හදන්න බානේ ඉවර වෙන්නේ right දෙලවලද නරනා හදිස්සිය ලියාගන්න බැරි වෙච්ච දරුවෙක් ඉන්නවා නම් මේ ලියපු ළමයිගෙන් ෆොටෝ එකක් ගෙන්න. right. දැන් මේ කරපු විදිහට අපි උදාහරණයක් මේ පැහැදිලි කරේ මොකක්ද අපේ ෆෝමැට් එක? පන්ති ප්‍රාන්තර වලින්. එහෙනම් අපි කියන සමූහණය කරපු දත්ත ලෙස දීලා තිබුණා. මේ තියෙන්නේ පන්ති. සංඛ්‍යාතය F අපි මොකද කරන්නේ මාත්‍යාගේ තීරුව හදන්න ඊට පස්සේ අපගමනය හොයනවා අපගමනය d සමානයි m ඍණ a ට d සමානයි m ඍණ a ට ඊට පස්සේ අපි ගන්නවා fd තීරුව අපගමන ඔක්කොගෙම එකතු හොයන්න ඕන නිසා අපි ගන්නවා fd තීරුව දැන් මෙතන පළවෙනි පන්තිය දෙවෙනි පන්තිය තුන්වෙනි පන්තිය හතරවෙනි පන්තිය ඔබ පන්ති ටිකක් තියෙනවා කියලා අපි හිතුවා. මෙයාගේ සංඛ්‍යාතය F1යි. මෙයාගේ සංඛ්‍යාතය F2යි.
මෙයාට අනුරූප සංඛ්‍යාතය F3යි. තව කීපයක් තියලා තියන නිකන් අවසානිකයේ සංඛ්‍යාතය Fn පොදුවේ සාධාරණ ලෙස Fn මධ්‍යයේ තීරුව හැදුවොත් මෙතනට එනවා M1 M2 තුන්වෙනි පන්තියේ මධ්‍යයේ M3යි කියලා ගමු. අනිත් ඒවාට එහෙම අගයන් ටිකක් තියෙනවා. n වල පන්තිය අපි දන්නේ සාධාරණ mn අපගමනය හැමවිටම මොකද උපකල්පිත මධ්‍යයන්යක් තෝරගත්තට පස්සේ m ඍණ a. එතකොට මෙතනට එනවා පළවෙනි අපගමනය d1යි. දෙවෙනි එකේ අපගමනය d2යි කියලා ගමු. මෙයාගේ d3යි කියලා ගමු. මීට අනුරූපව d අතර පහවම යනවා. n වෙනි පදයට අනුරූප අපගමනය dn කියලා ගමු. dn. දැන් අපි fd තීරුව මේ තියෙන එකක අපගමනය එවැනි ඒවා f1 ප්‍රමාණයක් තියෙනවා. f1 d1 මේ දෙන ගුණ කරාම f2යි d2යි මේ දෙන ගුණ කරාම f3යි d3යි මේ දෙන ගුණ කරොත් ඒ විදිහට පද එනවා. මේ ගුණ කරාම fn dn කියලා එනවා. fn dn කියලා එනවා. දැන් ටේබල් එක ඉතින් අවසන් වෙනකොට මෙතනට එනවා මේ ටිකේ එකතුව. එකතුව කීයක් කියවද? sigma f f1 f2 f3 dot dot fn n f වෙනි පද n සංඛ්‍යාවක එකතුව sigma f. තව අපිට ඕන මොකද්ද? මෙන්න මේ පද ටිකේ එකතුව. ඒ කියන්නේ f1 d1 f2 d2 f3 d3 වගේ පද n සංඛ්‍යාවක එකතුව. අපි ගණිතමය වශයෙන් එක ලියන්නේ sigma fd කියලා. sigma fd. right. then උපකල්පිත මධ්‍යයන් මධ්‍යයන්ගේ ගන්න ක්‍රමය මොකද්ද? මධ්‍යයන්ගේ x bar සමානයි උපකල්පිත මධ්‍යයන්ගේ එකතු කිරීම sigma fd බෙදීම sigma fd බෙදීම sigma f. මේ තමයි අපේ සූත්‍රය. මෙහි d කියන එක සමානයි m අඩු කිරීම a ට. m ඍණ a. d කියන්නේ මොකක්ද හැම වෙලේම m ඍණ a. d යනු m ඍණ a. d කියන්නේ m ඍණ a. right. යටි තියෙනවා ගණනය පහසු කර ගැනීම සඳහා පහත ආකෘතිය ඇති වගුවක් භාවිතා කළ හැකියි. ආකෘතිය ගන්න බලන්න. උපකල්පිත මධ්‍යයන්යක් දීලා නැත්නම් අපි කරන්නේ මාත පන්තිය බලනවා. මාත පන්තියට අනුරූප මධ්‍යයන්ගේ උපකල්පිත මධ්‍යයන් ලෙස තෝරගන්න.
right ඊළඟට සමෝහණය කරපු දත්තවල මධ්‍යන්‍ය සාමාන්‍ය ක්‍රමයට සහ උපකල්පිත මධ්‍යන්‍යයක් ඇසුරින් හොයන විදිය කතා කරලා අවසන්. දැන් අපි යනවා අපි දැන් කතා කරපු දේවල් ටික සුට්ටක් බලුවොත් මෙන්න මේවා කතා කරලා තියෙනවා. අසමූහිත දත්ත සඳහා දත්ත වැලක් තිබුණත් සංඛ්‍යාත ව්‍යාප්තියක් තිබුණත් මාත්‍ය මධ්‍යන්‍ය මධ්‍යස්ථය කතා කරලා තියෙනවා. සමූහිත දත්ත සඳහා ප්‍රාන්ත සීමා තිබුණත් මායිම් තිබුණත් ගැටලුවක් නැහැ. මධ්‍යන්‍ය හොයන විදිය මාත පන්තිය හොයාගන්න විදිය ඒ වගේම මධ්‍යන්‍ය උපකල්පිත මධ්‍යන්‍යයක් ඇතුළේ හොයන විදිය. ඊළඟ මාතෘකාව විසිරීම පිළිබඳ විමර්ශනය. විසිරීම පිළිබඳ විමර්ශනය. කේන්ද්‍රක ප්‍රවණතා මිනුම් යටතේ මාතේ මධ්‍යන්‍ය මධ්‍යස්ථය අපි කතා කරා. ව්‍යාප්තියක කේන්ද්‍රක ප්‍රවණතා මිනුම් විතරක් නෙමෙයි. නැත්නම් උදාහරණයකට මාතේ මධ්‍යස්ථය මධ්‍යන්‍ය විතරක් ළමයි ව්‍යාප්තිය විශ්ලේෂණය කරන්න බෑ. ඒකට මේ ව්‍යාප්තිය දත්තවල විසිරීම පිළිබඳ තොරතුරු දැනගන්න ඕන. මොනවද මේ විසිරීම පිළිබඳ තොරතුරු කියලා කියන්නේ? විසිරීම පිළිබඳ ඊටාම සරලම තොරතුරක් තමයි නැත්නම් සරලම බිනුම් දණ්ඩක් තමයි පරාසය කියලා කියන්නේ. දත්ත වල නැත්නම් දත්තවල පරාසය. ඒ වගේම විසිරීම පිළිබඳ බිනුමක් තියෙනවා තවත්. ඒ තමයි අන්තස් චතුර්ථක පරාසය. මෙන්න මේ විසිරීම පිළිබඳ තොරතුරු දත්ත වැලක් තිබුණා නැත්නම් අපි කියනවා අසමූහිත දත්ත සඳහා සමෝහණය කරපු දත්ත වල විසිරීම පිළිබඳ තොරතුරු ගැන අපි මේ කතා කරන්නේ. මේ යටතේ ප්‍රධාන තැනක් අපි දෙනවා අසමූහිත දත්ත සඳහා විසිරීම පිළිබඳ විදිහ කතා කරන්න. උදාහරණ අංක 12 පොඩි ක්‍රියාකාරකමකින් වැඩේ පටන් ගන්න. මට දැන් උදව් කරන්න ඕන මේ වෙනකොට පන්තියේ මේක කරපු දරුවෝ. කණ්ඩායම් දෙකක් ඉන්නවා. ගණිතයට ලබාගත් ලකුණු කියලා. මම කියන මාත්‍ය මධ්‍යන්‍ය මධ්‍යස්ථයේ සොයන්න. රෝගලට පුළුවන් ටියුට් එක එහා පැත්තේ ඉඳ තියෙනවා. පළවෙනි කණ්ඩායම. දෙවෙනි කණ්ඩායම. මාත්‍ය මධ්‍යස්ථය මධ්‍යන්‍ය. දෙවෙනි කණ්ඩායමේ මාත්‍ය මධ්‍යස්ථය මධ්‍යන්‍ය. මම කියන්නේ පළවෙනි කණ්ඩායමේ මාතේ කීයද? මාතයක් තියෙනවද? කණ්ඩායම් දෙකේ ලකුණු වලට පේන ඇති ඔයගලන්ට පහසු වෙන්න ආරෝහණ පිළිවෙලට දීලා තියෙනවා. වැඩි වෙන පිළිවෙලට දීලා තියෙනවා. පහසු වෙන්න. මාතයක් නැත. දෙවෙනි කණ්ඩායමේ මාතයක් නැහැ. මාතයක් නැහැ. මධ්‍යන්නේ මේක දිහා බලලා අපිට ගන්න පුළුවන්. හරි මැද දෙන්න අරගෙන හරි මැද අගයක් තියෙනවා. මධ්‍යස්ථය මධ්‍යස්ථය කියන්නේ මධ්‍යස්ථය 50යි. මධ්‍යස්ථය 50ද කියන්නේ මධ්‍යස්ථය 50යි. මේ ව්‍යාප්තියත් මධ්‍යස්ථය 50යි. මේකෙත් මධ්‍යස්ථය 50යි. දෙකේම මධ්‍යස්ථ 50 බැගි. මධ්‍යස්ථය 50යි මධ්‍යන්නේ කියන්නේ. පළවෙනි කණ්ඩායමේ මධ්‍යන්නේ. කැල්කියුලේටර්ස් පාවිච්චි කරන දින විභාගෙට ටක්කල එකතු කළ කියන 49.28. දෙවෙනි කණ්ඩායමේ මධ්‍යස්ථය. දෙවෙනි කණ්ඩායමේ මධ්‍යස්ථය 48.14. දැන් වල පේනති ලකුණු ටික දෙන්නේ නැතුව අපිට කියන මෙන්න මේ පන්ති දෙකක ලකුණු වල ස්වභාවය. එක පන්තියක මාත් දෙපන්ති දෙකේම මාත් නැහැ. මධ්‍යස්ථය 50යි මධ්‍යස්ථය 50යි. මේ පන්තියේ ළමයිගේ මධ්‍යන්‍ය 49.2ට මෙයාගේ මධ්‍යය 48.1යි. සාපේක්ෂව ගත්තම මධ්‍යන්නේ ලොකු වෙනසක් නැහැ. 48 49ක් විතර. ලොකු වෙනසක් නැහැ. මෙහෙම බැලුවොත් අපිට හිතෙන්නේ පන්ති දෙකේම ළමයින්ගේ දක්ෂතාවය එකවදී.
පාන්ති දෙකේම ළමුන්ගේ දක්ෂතාවය එක වගේ කියලා තමයි තේරෙන්නේ. හැබැයි ඔයාලා පොඩ්ඩක් බැලුවොත් පළවෙනි කණ්ඩායමේ ලකුණු වල පරාසය. මේ තියෙන්නේ කේන්ද්‍රික ප්‍රවණතා මිනුම්. මම මේකට එකතු කරොත් පරාසය පිළිබඳ මිනුම් ගන්න. නැත්නම් විසිරීම පිළිබඳ මිනුම් ගන්න. පරාසය. කීයද පරාසය? පරාසය 56 අඩු කිරීම 16 40. 56 අඩු කිරීම 40. විශාල මගය අඩු මගය අඩු කරොත් ලැබෙනවා පරාසය 16. මේකේ පරාසය කියන්නේ 75න් 10ක් ගියාම 65. ඔයාලට පේනවද මෙන්න මෙහෙම බලන්න. පළවෙනි කණ්ඩායමේ 40 ඉඳලා 56 දක්වා විතරයි ළමුන්ගේ ලකුණු විසිරලා තියෙන්නේ. ඒ කියන්නේ ඒ කණ්ඩායමේ අපි හිතමු 35න් S එකක් දෙන්න කියලා. ෆේල් ළමෙක් නෑ ඒ පළවෙනි පන්ති. ඒ සමමාර්ථයක් ගත්ත එකෙක් හොයාගන්නත් බෑ. තේරුණාද? හැබැයි ඔයාලට පේනවද ඒ පළවෙනි කණ්ඩායමේ ළමයින්ට තියෙන්නේ S සහ C සමමාර්ථ. නමුත් දෙවෙනි කණ්ඩායම ඒකේ ෆේල් ළමයිනුත් ඉන්නවා. ඇයි ලකුණු 10ක් 20 ගණන් ගත්ත අයත් ඉන්නවා. ඒ සමමාර්ථ ගත්ත ළමයිනුත් ඉන්නවා. 75 විතර ගත්ත ළමයිනුත් ඉන්නවා. C සමමාර්ථ B සමමාර්ථ කියන සමමාර්ථ ගත්ත ළමයිනුත් ඉන්නවා. ඔයාලට මෙන්න මේ තොරතුරුෙන් විතරක් මේ තොරතුරු තුනෙන් විතරක් ඒක තේරුම් ගන්න පුළුවන් බෑ. අපිට ඉතින් දෙක එක වගේ. දෙක එක වගේ. හැබැයි එක වගේ නේ. එයි පළවෙනි කණ්ඩායමේ මේ පළවෙනි පන්තියේ ෆේල් වෙච්ච එක ළමෙක්වත් නැහැ. ඒ ගත්ත ළමයිනුත් නැහැ. ඔක්කොම වගේ ෂේප් එකේ පාස් වෙනවා. මේකේ එහෙමද? නෑ මේකේ ෆේල් ළමයිනුත් ඉන්නවා. ඒ ගත්ත ළමයිනුත් ඉන්නවා. අතරමැද ළමයිනුත්. හැබැයි ඒක අපිට තේරෙනවද මේ මාතයයි මධ්‍යස්ථයයි මධ්‍යයනේ දිහා විතරක් බැලුවොත් තේරෙන්නේ. ඒක තේරුම් ගන්න අපි විසිරීම පිළිබඳ තොරතුරු මේකට එකතු කරගන්න. විසිරීම පිළිබඳ තොරතුරු එකතු කර ගන්නකොට මේ ව්‍යාප්තිය. එහෙනම් විසිරීම පිළිබඳ එහෙනම් කේන්ද්‍රක ප්‍රවණතා මිනුම් විතරක් අපිට තීන්දුවක් ගන්න දත්ත ටිකක් විශ්ලේෂණය කරලා ප්‍රමාණවත් වෙන්නේ නැහැ. හොඳයි. එහෙනම් ලියන්න බලන්න. එහා පැත්තේ පිටුවේ එහා පැත්තේ දෙකට බෙදලා එතන ලියන්න. ඊට පස්සේ අපි සරලතම විසිරීම පිළිබඳ විදිහෙන් පටන්ගෙන ඉදිරියට යමු. පරාසය. පරාසය කියන්නේ මොකක්ද? ඊටාම සරලව පරාසය කියලා තමයි විහරම අගය ව්‍යාප්තියක තියෙන ඉහළම අගය සහ අඩුම අගය අතර තියෙන වෙනස. ව්‍යාප්තියක තියෙන ඉහළම අගය සහ පහළම අගය අතර තියෙන වෙනස. ඒක අපිට හොයාගන්න පුළුවන් දත්ත ටික විශ්ලේෂණය කරලා. සමහර විට ආරෝපණ පිළිවෙල සකස් කරාම ලේසි. right. ලියන්න පරාසය යටතේ ව්‍යාප්තියක ඉහළම අගය සහ පහළම අගය අතර වෙනස. ව්‍යාප්තියක ඉහළම අගය සහ පහළම අගය අතර වෙනස. පරාසය ලෙස හැඳින්වේ. පරාසය ලෙස හැඳින්වේ. ව්‍යාප්තියක ඉහළම අගය සහ පහළම අගය අතර වෙනස පරාසය ලෙස හැඳින්වේ. උදාහරණ අංක 13. පාන්තියක සිසුන් 40 දෙනෙකු ලබාගත් ලකුණු පහත දැක්වේ පරාසය සොයන්න. බලන්න. ඒ ලකුණු දීලා තියෙන්නේ ආරෝහණවත් අවරෝහණවත් පිළිවෙලට නෙමෙයි. එතකොට මේ ව්‍යාප්තිය විශ්ලේෂණය කරලා වැඩිම අගය හොයාගන්න. කවුරු හරි කියන්නේ මට පරාසය සමානයි වැඩිම අගය කියලා. අඩු කිරීම අඩු වගේ කීයද ව්‍යාප්තිය 38යි. එහෙනම් මේ දෙකේ වෙනස කීයද? පරාසය කීයද? අඩු වගේ 9යි. විසිහයයි උත්තරය. පරාසය 26යි.
උදාහරණයක් 14 බලන්න. අර 13 න් පෙන්නලා තියෙන්නේ අසමූහිත දත්ත වැඩ. අසමූහිත දත්ත වැඩ. 14 නිකේ තියෙන්නේ සමූහිත ව්‍යාප්තිය. සංඛ්‍යාත ව්‍යාප්තිය. සමූහිත සංඛ්‍යාත ව්‍යාප්තිය. මේ 14 වෙනි එකේ තියෙන සමූහිත සංඛ්‍යාත ව්‍යාප්තියේ පරාසය හොයන්න. දැන් බලන්න. වැටුප 100 ඉඳලා 150 දක්වා කම්කරුවෝ 5යි. මේ විදිහට ගියාම ඔයාලට පේනවද මේ ආයතනය තුල සේවකයෝ විසින් ලබාගත් වැටුප් වල පරාසය අපි ගන්නෙ කොහොමද? මේක අපිට ගන්න පුළුවන් මෙන්න මේ විදිහට. සමූහණය කරපු ව්‍යාප්තියක පරාසය සමූහිත දත්තවල පරාසය 100 අඩු කිරීම 150 150 අඩු කිරීම 200 මේ විදිහට පන්ති ටිකක් ගිහිල්ලා 300 අඩු කිරීම 350 ඊට කලින් තියෙනවා 250 අඩු කිරීම 300යි පරාසය වෙනකොට අපිට මෙතන සංඛ්‍යාතයේ වැදගත් නැහැ. ඒකට නැති මේ ආයතනය තුල වැටුප් ගත්ත මිනිසු ගත්තම අඩුම වැටුපක් ලෙස අරන් තියෙන්නේ 100. වැඩිම වැටුප 350. මේ තියෙන ව්‍යාප්තියේ ඔයාලට පේනදි මෙයා 100 මෙයා 150. මෙයා 100 මෙයා 150. මෙතන ආ 150 මෙතන 200. එතකොට මේක පන්ති මායිම් වලින් තියෙනවා. ඔයාලගේ තියෙන්නේ මායිම් වල. ඇත්තම තමයි මේ වගේ අවස්ථාවක සමූහණය කරපු ව්‍යාප්තියක පරාසය කියලා කියන්නේ අවසාන පන්තියේ ඉහළ මායිම සහ පළවෙනි පන්තියේ පහළ මායිම අතර වෙනස. මෙන්න මේ පන්තියේ ඉහළ මායිම සහ පහළ මායිම අතර වෙනස. දැන් මේ තියෙන්නේ පන්ති. සීමා නෙමෙයි තියෙන්නේ. පන්ති වලින් තියෙන්නේ. පන්ති මායිම් වලින් තියෙන්නේ. සීමා වලින් නෙමෙයි තියෙන්නේ පන්ති මායිම් වලින්. පන්ති සීමා වලින් නෙමෙයි තියෙන්නේ පන්ති මායිම් වලින්. එහෙනම් මේ තියෙන්නේ අවසාන පන්තියේ ඉහළ මායිම 350යි. පළවෙනි පන්තියේ පහළ මායිම 100යි. එහෙනම් පරාසය සමානයි 350 අඩු කිරීම 100 250යි පරාසය. රුපියල් 250. ඒකකයක් තියෙනවා. වැටුපක් නෙමෙයි. රුපියල් 250. රුපියල් 250. ඒක ලියලා යටි ලියන්න පුළුවන්. පරාසය සමානයි අවසන් පන්තියේ ඉහළ මායිම අඩු කිරීම පළමු පන්තියේ පහළ මායිම පළමු පන්තියේ පහළ මායිම. ඔක තමයි ටෙක්නික් එක. ඊට බලන්න ඊට පස්සේ ඊළඟ උදාහරණයක් යනවා. ඒකේ පොඩි වෙනසක් තියෙනවා. මොකක්ද? ඇනවුම් සංඛ්‍යාව. ඇනවුම් සංඛ්‍යාව 10 17 15 19 20 24 25 29 30 34 35 39 මේක ලියනකොට තේරෙනවා මේ තියෙන්නේ පන්ති සීමා මායිම් නෙමෙයි. පන්ති සීමා වලින් තමයි මේක දීලා තියෙන්නේ. පන්ති සීමා වලින් දුන්නොත් පරාසය කියන්නේ මොකක්ද? පරාසය කියන්නේ මොකද්ද? මෙන්න මේ අවසාන පන්තියේ ඉහළ මායිම අඩු කිරීම පළවෙනි පන්තියේ පහළ මායිම. මේ තියෙන්නේ මොකක්ද? පළවෙනි පන්තියේ පහළ සීමාව. මේ තියෙන්නේ අවසාන පන්තියේ ඉහළ සීමාව. එහෙනම් මොනව කරන්නද? මෙන්න මේ සීමා වලින් තියෙන ව්‍යාප්තිය මායිම් වලට පෙරලන්න වෙනවා. හැබැයි මෙතනදී මේ හැම එකකම මායිම අපිට අත්‍යවශ්‍ය නැහැ. අත්‍යවශ්‍ය නැහැ. මොකද මම අහලා තියෙන්නේ පරාසය විතරයි. එසා හැම මායිමක්ම හොයන්න ඕනේ. මෙන්න මේ පළවෙනි එකේ පහළ මායිම සහ ඉහළ මායිම අවශ්‍ය නම් මෙයාගේ ඉහළ මායිම සහ පහළ මායිම අවශ්‍ය නම් හොයාගත්තාම ඇති. අතනකොත් මෙයාගේ ඉහළ මායිමයි මෙයාගේ පහළ මායිමයි ඇති.
කොහොමද අපි මේ මායිම ගන්නෙ? අපි ගත්තේ කොහොමද මායිම? මේ බලන්න 14 15 19 20 එකක් වෙන්නේ. එකකින් වෙන්නේ. එහෙනම් මෙයා 10 නම් මෙතන තියෙනවා නම් ඉහළ මායිම කොටස. මෙයාට කලින් පන්තියක් තිබුණා නම් එහි ඉහළ සීමාව කීයක් වෙනවද? මේ යන රටාව බලුවම මෙයා 10 නම් මේක 9 වෙන්නේ. මේ දෙන්න එකතු කරලා දෙකෙන් බෙදුවම ලැබෙනවා මෙන්න මෙතන තියෙන පන්තියේ 15 මායිම. කීයද? 9.5යි. අවශ්‍ය නම් මේ දෙක එකතු කරලා දෙකෙන් බෙදුවොත් 14.5යි. අවශ්‍ය නම් මේ ටික ඕනද? අත්‍යවශ්‍ය නේ. මේ දෙන්න එකතු කරලා දෙකෙන් බෙදුවොත් මෙතනට එනවා 34.5යි. මෙයා 39යි නම් මෙතන තියෙන්න ඕන කීයද? 40. එකක් නේ වැඩි හැම වෙලේම. මේ දෙක එකතු කරලා දෙකෙන් බෙදුවාම මෙයාගේ ඉහළ මායිම වෙනවා 39.5යි කියලා. 39.5යි. එහෙනම් ළමයි පරාසය ලියන්න පුළුවන් අපිට කොයි විදිහට? අවසාන පන්තියේ ඉහළ මායිම කීයද? පරාසය සමානයි මේ තියෙන අන්තිම පන්තියේ එහි ඉහළ මායිම කීයද? 39.5 අඩු කිරීම පළවෙනි පන්තියේ පහළ මායිම කීයද? 9.5යි. උත්තරය 30යි. උත්තරය 30යි. නිකම්ම 39න් 10ක් අඩු කරොත් උත්තරේ එන්නේ 29. මෙතනදී පරාසය දෙන්නේ 30යි. right ගන්න උත්තරේ හදලා. hello ඊළඟට පරාසය දැන් සමෝහණය කරපු දත්ත වලට අසමෝහිත දත්ත වලට හොයන්න පුළුවන්. වැදගත් එකක් තමයි චතුර්ථක. මොනවද චතුර්ථක කියලා කියන්නේ? අසමෝහිත දත්ත සඳහා චතුර්ථක හොයන ක්‍රමය. සමෝහණය කරපු දත්ත වලට අපි චතුර්ථක මේ වගේ සංඛ්‍යාත්මක ක්‍රම විදිහට හොයන්නේ නැහැ. සමෝහණය කරපු දත්ත වල අපි චතුර්ථක හොයන්නේ ප්‍රස්තාවික ක්‍රමවේදය. ඒක කියලා දෙන්නම්. ප්‍රස්ථාර අමින අවස්ථාව. right චතුර්ථක අසමෝහිත දත්ත සඳහා චතුර්ථක කියන්නේ යම්කිසි ව්‍යාප්තියක් ආරෝහණ පිළිවෙල සකස් කරා. අඩු එකේ ඉඳලා වැඩි එක දක්වා සකස් කරා. ඒ ව්‍යාප්තිය හරියටම සමාන කොටස් හතරකට බෙදෙන්නා වූ ස්ථානවල පවතින අගය. පවතින අගය තමයි චතුර්ථක කියලා කියන්නේ. එතකොට අපි ඒක උඩ මෙන්න මෙහෙම නිරූපණය කරන්න පුළුවන්. මේ කියන්නේ ආරෝහණ ලෙස සකස් කරන ලද ව්‍යාප්තිය. මේ තමයි ආරම්භක අගය, මේක අවසාන අගය. එතකොට මෙයා ආරම්භක අගය. ඒක අඩු අගය. මෙයා අවසාන අගය. ඒක වැඩි අගය. මෙන්න මේ ව්‍යාප්තිය හරියටම සමාන කොටස් හතරකට බෙදන්න පුළුවන්. හතරකට බෙදෙන ස්ථාන ගත්තොත් මේ දෙකට බෙදින් බෙදෙන ස්ථාන. මේ තියෙන්නේ මේක දෙකට බෙදුවොත් එක ස්ථානයක්. මේ දෙන්න දෙකට බෙදුවොත් මෙතන තියෙනවා. උතන ඔයගොල්ලෝ දන්නවා මෙන්න මෙතන තියෙනවා දත්ත 125. දත්ත 125. මෙතන තියෙනවා ව්‍යාප්තියේ දත්ත වලින් තවත් 125. මෙතන තියෙනවා තවත් 125. මෙතනක් තියෙනවා 125. එතකොට මේ ටික එකතු කරාම නැත්නම් 4 1 4 1 4 1 4 1 එකතු දාම 100යි. ඉතින් මුළු ගාන හැදෙනවා. මේ තමයි මේ කියන
ව්‍යාප්තිය රේඛාවක් විදිහට දිස්සුනොත් මේ තමයි පළවෙනි චතුර්ථකයේ ස්ථානය Q1 පළමු චතුර්ථකය. මෙන්න මේ ස්ථානයේ අගයට අපි කියනවා දෙවෙනි චතුර්ථකය. මේ ස්ථානයේ අගයට අපි කියනවා තුන්වෙනි චතුර්ථකය. තුන්වෙනි චතුර්ථකය. මෙන්න දෙවෙනි චතුර්ථකය බැලුවොත් අපි කලින් ඉගෙන ගත්ත ව්‍යාප්තියක් හරියටම දෙකට නැතිනම් බෙදෙන ස්ථානයේ අගය තමයි Q2 ලෙස දක්වලා තියෙන්නේ. ඒ නිසා මේකට අපි කියනවා මධ්‍යස්ථය කියලා කියනවා. මොකද්ද? මධ්‍යස්ථය. තව නම් තුනක් තියෙනවා. පළමු චතුර්ථකයට සමහර අය කියනවා පහළ චතුර්ථකය. පහළ චතුර්ථකය. මේකට සමහරු කියනවා මධ්‍යස්ථය. මධ්‍යස්ථය. මේකට අපි කියනවා ඉහළ චතුර්ථකය. ඉහළ චතුර්ථකය. ତොර ඕනම නමකින් විභාගයේදී අපෙන් අහන්න පුළුවන්. පළමු චතුර්ථකය, දෙවෙනි චතුර්ථකය, තුන්වෙනි චතුර්ථකය කියන්න පුළුවන්. එහෙම නැත්නම් කියන්න පුළුවන් කෙනෙකුට පහළ චතුර්ථකය, මධ්‍යස්ථය, ඉහළ චතුර්ථකය කියලා අහන්නත් පුළුවන්. සමහර කෙනෙකුට එහෙම අහන්න පුළුවන්. ව්‍යාප්තිය හි දත්ත හතරෙන් එකකට නැත්නම් සමාන කොටස් හතරකට බෙදෙන ස්ථානවල අඩුමගේ කියන, මැදගේ කියන, වැඩිමගේ කියන. පළවෙනි චතුර්ථකය 2 3. ඒ වගේ විවිධ විදිහට අහන්න පුළුවන්. චතුර්ථක ලෙසම Q1 Q2 Q3 හොයන්න කියලා හරියට විභාගයෙන් බලාපොරොත්තු වෙන්න එපා. අවබෝධය තමයි අතිශය වැදගත් වෙන්නේ පිළිතුරක් ලබා ගැනීමේදී. දැන් චතුර්ථක ලියන්නේ යටතේ ආරෝහණ පිළිවෙලට සකස් කළ ව්‍යාප්තියක් ආරෝහණ පිළිවෙලට සකස් කළ ව්‍යාප්තියක් සමාන කොටස් 4කට බෙදෙන්නා වූ ස්ථානවල සමාන කොටස් 4කට බෙදා දැක්විය හැකි ස්ථානවල සමාන කොටස් 4කට බෙදා දැක්විය හැකි ස්ථානවල අගය සමාන කොටස් 4කට බෙදා දැක්විය හැකි ස්ථානවල අගය චතුර්ථක ලෙස හැඳින්වේ. චතුර්ථක ලෙස හැඳින්වේ. අඳින්න බලන්න මේක යටින් චතුර්ථක ලෙස හැඳින්වේ. මේක අඳින්න යටින් chart එක ඇඳලා නම් කරන්න බලන්න.
ඊළඟ මේ චතුර්ථකවල අගයන් හොයන්න කලින් ආරෝහණ පිළිවෙල සකස් කරපු ව්‍යාප්තියක චතුර්ථකයේ පිහිටන ස්ථානය අපි හොයාගන්න. ව්‍යාප්තියේ දත්ත n සංඛ්‍යාවක් තියෙනවා. අපි හිතමු 100යි. නැත්නම් 50 40. ඒ වගේ දත්ත සංඛ්‍යාව අපි දන්නවා. දත්ත n සංඛ්‍යාවක් තියෙනවා නම් ආරෝහණ පිළිවෙලට ලියන ලද ව්‍යාප්තියේ එක් එක් චතුර්ථකයේ පිහිටන ස්ථානය නැත්නම් අපි කියනවා චතුර්ථකයේ පිහිටීම අපි ඉස්සෙල්ලා හොයනවා. ඊට පස්සේ එම ස්ථානයේ පවතින අගය ව්‍යාප්තියේ තියෙන දත්ත ටික නිරීක්ෂණය කරලා ඒකෙන් ලබා ගන්න ඕන. උදාහරණයකින් වැඩි පැහැදිලි කරලා දෙන්නම්. අපි චතුර්ථකවල ස්ථානය වෙන විදිය පමණක් මේ විදිහට ලියා ගන්නවා. යටින් කියනවා අසමූහිත දත්ත සඳහා දත්ත n සංඛ්‍යාවක් ඇති විට ආරෝහණ පටිපාට සැකසූ පසු චතුර්ථක පහත පරිදි ලබා ගත හැකියි. Q1 ස්ථානය සමානයි ළමයි දත්ත n සංඛ්‍යාව. නම් Q1 කියන්නේ 4න් 1ට බෙදුවම පළවෙනි නම් වෙනස්. ඒ කියන්නේ 4න් 1යි n ධන 1 වැනි ස්ථානය. 4න් 1යි n ධන 1. එම නිසා Q1 අගය සමානයි ඉහත ස්ථානයේ අගය. ඉහත ස්ථානයේ අගය. හරි. මම පියවර දෙකක් විතර දෙන්නේ. ස්ථානයේ හෙව්වම අපි ලකුණු දෙනවා. එම ස්ථානයට අනුරූප අගය හොයාගත්තම ව්‍යාප්තිය නිරීක්ෂණය කළා වෙනම ලකුණු. මේ තමයි Q1 කියන එක හොයලා අවසන් කරන අපි අනුගමනය කරන පියවර දෙක. ඊළඟට Q2 ස්ථානය. මේක අපි මේ වෙනකොට දන්නවා. මධ්‍යස්ථය කියන්නේ Q2. ඒතකොට මධ්‍යස්ථයේ ස්ථානය කියන්නේ හරියටම දෙකෙන් එකක්. ධන n ධන 1 වැනි ස්ථානය. දෙකෙන් එකයි n ධන 1 වැනි ස්ථානය. මේ තමයි මධ්‍යස්ථය පිහිටන ස්ථානය. එම නිසා Q2 අගය සමානයි ඉහත ස්ථානයේ අගය කියලා අපි ගමු. මේ තමයි Q2 හොයන පියවර දෙක. තුන්වෙනිට මම ලියනවා Q3 ස්ථානය. ඉස්සලා අපි ලියනවා Q3 ස්ථානය. Q3 ස්ථානයේ සමානයි ළමයි. මේක 4න් 1 මේක 4න් 2 ඇත්තටම. මේක ලියන්න පුළුවන් ඕනනම් 4න් 2යි කියලා. එතකොට මේක කැපිලා ගියාම 2න් 2යි. ඔක තමයි ලියලා තියෙන්නේ. එහෙනම් Q3 කියන්නේ කොච්චරක් ගියාමද 4න් 3ක් ගියාම ලැබෙන අගය. 4න් 3යි n ධන 1 වැනි ස්ථානයේ අගය. ඒ අනුව එම නිසා Q3 අගය සමානයි මෙන්න මේ ස්ථානයේ අගය. ඉහත ස්ථානයේ අගය. මේක අපි කරන්නේ කොහොමද කියලා උදාහරණයක් වශයෙන් මම කියලා දෙන්නම්. දැන් ලියන්න බලන්න එක් එක් චතුර්ථකයේ ස්ථානය හොයලා ඒ ලබා ගන්න ආකාරය.
හොඳයි. ඊළඟට අන්තස් චතුර්ථක පරාසය. අන්තස් චතුර්ථක පරාසය කියන එක අපිට උදව් වෙන්නේ මෙන්න මේ වගේ වැඩකට. ඔයගොල්ලෝ කල්පනා කරන්න අපි දත්ත ටිකක් එකතු කරනවා පාරට බෑ. අපි උන් දත්ත කොලයක සටහන් කර කර යනවා. අපි ප්‍රශ්න අහනවා මිනිස්සුන්ගේ. අහලා ක්වෙස්චන් එකක් දීලා ඒකෙන් අහලා ෆිල් කරගන්න අපිට අවශ්‍ය කරන දත්ත. මේ දත්ත එකතු කරනකොට මේකට හාහා ප්‍රෝ කියලා අපි අත ගන්නවා. එතකොට අපි ඉස්සලම ප්‍රවේශ වෙනකොට ආරම්භයේදී අපි අතින් යම් දෝෂ ටිකක් ඇති වෙන්න පුළුවන්. යම් කිසි දෝෂයක් වෙන්න පුළුවන්. හැබැයි අපි දවසක් දෙක නැත්නම් ටික දත්ත ටිකක් චුට්ටක් එකතු කරාම අර ක්වෙස්චන් එකකට අපි හුරු වුණා. මේ අහන ඕන ප්‍රශ්නෙට අපි හුරු වුණා. අපි හොඳට මේ ව්‍යාප්තිය සඳහා අවශ්‍ය කරන දත්ත ටික එකතු කරගන්නවා. හැබැයි නැවත මේක අවසාන භාගයේදී අපි දැන් ඉන්නේ මේ එකම දේ කරලා තෙහෙට්ටු බෝරින් වෙනවා. එතකොට අවසාන භාගයේදී අපි අතින් වැරදි දත්ත නැත්නම් දෝෂ සහිත තොරතුරු එකතු වෙන්න ඉඩ තියෙනවා. එතකොට ඇත්තටම ලොකු ව්‍යාප්තියක් ගත්තාම මුලත් නෙමෙයි අගත් නෙමෙයි මැද තමයි ළමයි විශ්ලේෂණය සඳහා වඩාත්ම සුදුසු දත්ත ටිකක්. අපි පේපර් මාකින් කරනකොට දවස් 12ක් විතර දෙනවා පේපර් මාකින් කරන්න. පළවෙනි දවස් දෙකේ තුනේ විතර වැඩි හොඳට ලියපු නැති. ඒ කියන්නේ පැකට් එකක පේපර්ස් වල කොළ සංඛ්‍යාව අඩු. ප්‍රාක් පේපර්ස් අඩු. පොඩි පැකට් තමයි හම්බෙන්නේ. ඊට පස්සේ 4 5 6 7 8 වගේ දවස් යනකොට හොඳම පේපර්ස්. ඒ කියන්නේ සාමාන්‍ය අපි දුන්න පැකට් එකක් ගත්තම මෙච්චරක් උසයි නම් පැකට් එකේ පේපර් 100ක් තියෙනවා නම් ඊළඟට පැකට් එකේ ගහලා තියෙන පේපර් 100ක් තියෙනවා පැකට් එක උසයි මෙච්චර. ඒකේ තේරුම මෙච්චරක් තියෙන එකේ 100ක් තියෙනවා මෙච්චරක් තියෙන එකේ 100ක් තියෙනවා වැඩිපුර කොළා මුල්ලා තියෙන්නේ මෙන්න මේ ලොකු එකේ. ඒ කියන්නේ මේකේ හොඳට ලියලා පොඩි පැකට් එකේ ඉත හොඳට ලියලා නැහැ කියලා අපි හිතනවා. එහෙම හිතලා මුලදී තියෙන්නේ ඒ වගේ පොඩි පැකට්. මැදදී ළමයි හොඳට ලොකු පැකට් හම්බ වෙන හොඳට ලියපු ඒවා හම්බ. හොඳට ලකුණු තියෙනවා මැද දවස්වල. ඇයි මුලින් ළමයි ගුරුවරේ මාකින් ස්කීම් එකට හුරු වෙලා දෝෂ හදාගෙන අඩුපාඩු නිවැරදි කරගෙන පේපර් මාකින් ප්‍රොසෙස් එකට හොඳට අනුගත වෙන්නේ දවස් දෙකක් විතර කියලා. ඒතර මැද ටික අර හොඳට ලියපු ළමයින්ට අසාධාරණයක් නොවිදිහට හොඳට එකතු බලන්න. ඊළඟට මේ එකම වැඩේ කරලා දවස් 8 9 යනකොට මොකද වෙන්නේ? මේක හෙම්බත් වෙලා උත්තර දැක්කම ලකුණු මතක් වෙනවා ලකුණු දැක්කම උත්තර මතක් වෙනවා ඔළුව නිකන් විකාර වෙලා වගේ ඉන්නේ. ඇයි උදේ 4 විතර පටන් ගෙන හැන්දෑවේ 6 මාර විතර එක දිගට මේපස් පාලා පිස්සු වෙදිලා වගේ. අන්න අර අවසාන දවස් දෙක තුන නැවත මොකද? හරියකටත් වැරදි දානවා. වැරදිකටත් හරි දානවා. ලකුණු එකතු කරනවත් වැරදි. ඔය වගේ දෝෂ ගොඩාක් සිද්ධ වෙනවා. එතකොට ආරම්භයේදී අනුගත වෙනකම් පොඩි ගැටලුවක් තියෙනවා. මේක බෝරින් වුණා විපා වුණාම අවසාන කොටසේ පොඩි ගැටලුවක් තියෙනවා. ඒතකොට ළමයි විභාග පේපර් පැකට් කරන වෙනකොට ඒ දවසට අදාළ පැකට් එකක් දෙන්න. ඒතකොට පළවෙනි එක දෙන්නේ පේපර් ටිකක් අඩුයි. අවසාන දවස්වල දෙන්නේ ටිකක් අඩුයි. පොඩි වෙන්නේ. ඇයි? එච්චර ලකුණු නැති ඒවා. එතකොට අර ගුරුවරුන්ගේ පාඩම් බෝරින් වෙලානේ. ඒතකොට ඒකෙදී ඇත්තටම මේ අවසාන ප්‍රොසෙස් එකේදී බලාපොරොත්තු වෙන්න බලන්න. දෝෂයක් වෙන එක බිඳුව කරන්න අමාරුයි. හැබැයි අවම කරලා පුළුවන් තරම් උපරිම සාධාරණයක් උගලන විදිහට මාකින් ප්‍රොසෙස් එකක් සැලසුම් කරනවා. ඉතින් මාස ඔයගොල්ලෝ පින් කරලා ඔයගොල්ලෝ ප්‍රාර්ථනා කරන්න ඕන තමයි ලියපු පේපර් එක අර මැද දවස් වලට අහු වේවා. අර මුල් දවස් වල අහු වුණාම පොඩි අසාධාරණ ගතියක් තියෙනවා. ඒක අසාධාරණ කියන්නේ ලොකු ප්‍රශ්නයක් නෑ. ඉතින් ලකුණු ඉච්චර නැති පේපර්ස් එච්චර ලියපු නැති ළමයි නම් ලොකු ගැටලුවක් ඇති වෙන්නේ ටික එතකොට මේ මාකින් ස්කීම් එකේ ගුරුවරු අනුගත ආන් ඉන්න. එතකොට මොකද උනේ? මැද තමයි තියෙන්නේ හොඳම දත්ත ටික. හොඳම තොරතුරු ටික. ඒ අනුව අන්තස් චතුර්ථක පරාසයෙන් අපි පෙන්වන්න කරන්නේ අන්න ඒ වගේ කාරණා. right? මේ හරි මැද තියෙන දත්තවල විසිරීම පිළිබඳ විනුමක් තමයි අන්තස් චතුර්ථක පරාසය කියලා කියන්නේ. අන්තස් චතුර්ථක පරාසය කියන්නේ ආරෝහණ පිළිවෙලට සකස් කරපු ව්‍යාප්තියක
හරි මැදින් 150ක දත්ත ප්‍රමාණයක් නිරූපණය වෙන අගය පරාසය තමයි අන්තස් චතුර්ථක පරාසය කියලා කියන්නේ. එතකොට මොකද්ද මේ හරි මැදින් 150? මෙන්න ආරම්භක අගය. මෙන්න අවසාන අගය. මේක කොටස් හතරකට බෙදන්න පුළුවන් ආරෝහණ පිළිවෙල සකස් කරාම මෙයා Q1 Q2 මෙයා Q3 මෙතන දත්ත 125ක් තියෙනවා මෙතන දත්ත 125ක් තියෙනවා මෙතන දත්ත 125ක් තියෙනවා මෙතනක් තියෙනවා දත්ත 125ක් දැන් බලන්න හරි මැදින් 150ක දත්ත ප්‍රමාණයක් තෝරාගත්තොත් හරි මැදින් හරි මැදට ආවා එහෙනම් මේ පැත්තට 125යි මේ පැත්තට 125යි එහෙනම් හරි මැදින් අපි 150ක දත්ත ප්‍රමාණයක් තෝරගත්තම මෙන්න මේක තමයි අන්තස් චතුර්ථක පරාසය කියන්නේ. මෙතන Q3 අගය Q1 අගයෙන් අඩු කළ විට ලැබෙනවා මොකද්ද? හරි මැදින් 150ක දත්තවල අගය පරාසයක් ලැබෙනවා. ඒ අනුව අන්තස් චතුර්ථක පරාසය සමානයි තමයි Q3 අඩු කිරීම Q1ට. මේක තමයි අන්තස් චතුර්ථක පරාසය කියලා කියන්නේ. right. ඉතින් මේ වැඩේට එන මොනවද කරලා තියෙනවද? Q1 Q2 Q3යි Q2 නම් අත්‍යවශ්‍ය නැහැ මේ වැඩේට Q1 Q3යි හොයන්න. right. ඒක අපි දැන් කලින් කොටසේ කතා කරා උදාහරණයකින් පැහැදිලි කරා. දැන් අපි ලියමු අන්තස් චතුර්ථක පරාසය. ලියන්න. ආරෝහණ පිළිවෙලට සකස් කළ දත්ත ව්‍යාප්තිය. ආරෝහණ පිළිවෙලට සකස් කළ ව්‍යාප්තියක ආරෝහණ පිළිවෙලට සකස් කළ ව්‍යාප්තියක හරි මැදින් 150ක දත්ත ප්‍රමාණයක් 150ක දත්ත ප්‍රමාණයක් නිරූපණය වන අගය පරාසය අන්තස් චතුර්ථක පරාසය ලෙස හැඳින්වේ. ලියන්න බලන්න මේක. හිත යටින් පොඩියට මේ සටහන දාගන්න. right. ඒක ලියන අතරතුර මට කවුරු හරි උදාහරණ අංක 16 සඳහා ආරෝහණ පිළිවෙලට දත්ත ටික කියන්න පුළුවන් නම් ගොඩක් හොඳයි. කියන්න පුළුවන්. ඒක මම ලියාගෙන යන්න පුළුවන්. ආරෝහණ පිළිවෙලට කියන්න. පහ 10 13 17 20 25 28 29 2 38 40 45 52
50 දෙක 54 68 70 74 80 25 94 94 94 දෙකක් ඔව් සර් right දැන් මේ තියෙන්නේ උදාහරණයක් දීලා තියෙනවා චතුර්ථක සොයා අන්තස් චතුර්ථක පරාසය සොයා 16 වෙනි උදාහරණේ මම ඉස්සලම කරන දේ මොකද්ද ආරෝහණ පිළිවෙලට සකස් කරා මෙන්නම ආරෝහණ පිළිවෙල වැඩි වෙන පිළිවෙල වැඩි අඩු එකේ ඉඳලා වැඩි එක දක්වා ව්‍යාප්තිය හැද බෝඩ් එක දිග දීපන එක දිගට ලියන්න දෙන්න ආරෝහණ පිළිවෙල සකස් කරා මේකේ දත්ත ඔක්කොම කීයක් තියෙනවා 1 2 3 4 5 6 7 8 9 10 11 12 13 14 15 16 17 18 19 20 21 දත්ත ඔක්කොම කීයක් තියෙනවද 21ක් තියෙනවා එහෙනම් n සමානයි 21යි n සමානයි 21යි දැන් අපිට පුළුවන් එක් එක් චතුර්ථකයේ පිහිටන ස්ථානය හොයලා එම ස්ථානයට අනුරූප අගය මේකේ හොයන්න අපි ඉස්සර බලමු පළවෙනි චතුර්ථකය Q එකේ ස්ථානය අපි හොයනවා දෙක එසදා සූත්‍රය 4 න් 1යි n ධන 1 4 න් 1යි n කියන්නේ 21 ධන 1 n කියන්නේ 21යි එතකොට එනවා 22 බෙදීම 4යි මෙතන ලැබෙන උත්තරය මොකද්ද 22 බෙදීම 4 සමානයි 5.5 හරිද දෙකෙන් බෙදුවම 11යි 5.5 දැන් අපි මොකද කරන්නේ 5.5 කියන ස්ථානයේ තමයි Q එක කියන චතුර්ථකයේ තියෙන්නේ Q එක කියන චතුර්ථකයේ තියෙන්නේ නැතුව 5.5 චතුර්ථකයේ අගේ නෙමෙයි මේ තියෙන චතුර්ථකයේ පිහිටන ස්ථානේ මොකද්ද මේ ස්ථානේ කියලා අදහස් කරන්නේ මේ බලන්න මේ තියෙන ළමයි පළමු ස්ථානයේ අගේ දෙවෙනි ස්ථානයේ අගේ තුන්වෙනි ස්ථානයේ අගේ හතරවෙනි ස්ථානයේ අගේ පස්වෙනි ස්ථානයේ අගේ හයවෙනි ස්ථානයේ අගේ 7 8 9 කියන ස්ථානවල අගේ තමයි ඔය තියෙන්නේ ආරෝහණ පිළිවෙල සකස් කරලා පස්සේ දැන් අපිට ඕන මොකද්ද 5.5 කියන ස්ථානයේ අගේ 5.5 කියන ස්ථානයක් මේකේ නෑ මේ ව්‍යාප්තිය තියෙන්නේ 5 කියන ස්ථානයකුයි 6 කියන ස්ථානයකුයි විතරයි හැබැයි චතුර්ථකයේ පිටන්නේ මේ දෙක අතරමැද ඇයි 5.5 කියන ස්ථානය එතකොට අතරමැද චතුර්ථකයේ පිටනවා නම් අපිට පුළුවන් පස්වෙනි ස්ථානයගේ සහ හයවෙනි ස්ථානයගේ එකතු කරලා දෙකෙන් බෙදන්න. එතකොට එනවා හරිමැද තියෙන චතුර්ථක Q එකේ අගය. 5.5 කියන ස්ථානයට අනුරූප අගය හොයන්න. ඒක හොයන්න පුළුවන් ක්‍රම දෙකක් තියෙනවා. ඔය 0.5 කියන එක ආවම නම් වැඩේ ලේසි. දෙපැත්තේ තියෙන අගයන් දෙක එකතු කරලා දෙකෙන් බෙදන්න පුළුවන්. මධ්‍යස්ථය හොයනකොට ඔය chance එක එනවනේ අපිට. right අගයන් දෙක එකතු කරලා දෙකෙන් බෙදන්න පුළුවන් හැබැයි හැම වෙලේම 0.5 එන්නේ නැහැ 5.2යි පස්වෙනි ස්ථානය આવොත් මොකද වෙන්නේ 5.7යි පස්වෙනි ස්ථානය આવොත් මොකද වෙන්නේ අන්න එතකොට අර විදිහට එකතු කරලා දෙකෙන් බෙදන්න තේරුණාද මේකට උත්තරේ ගන්න පුළුවන් විදි දෙකක් තියෙනවා දෙකම කියලා දෙන්න Q එකේ අගය එම නිසා Q එකේ අගය සමානයි දැන් මොකද වෙනවද
පළවෙනි ස්ථානයගේ දෙවෙනි ස්ථානයගේ තුන්වෙනි ස්ථානයගේ හතරවෙනි ස්ථානයගේ පස්වෙනි ස්ථානයගේ පස්වෙනි ස්ථානයගේ 20 එකතු කිරීම හයවෙනි ස්ථානයගේ 25 බෙදීම 2යි උත්තරේ කීයද 22.5යි මේ තමයි ළමයි පළවෙනි චතුර්ථකය පළවෙනි චතුර්ථකය මේක ඇත්තටම අපිට ලැබෙන්නේ මෙන්න මේ ඒක ඕනේ නැහැ කියලා ඊට අපි යමු Q2 ස්ථානය හොයමු සූත්‍රය 2න් 1යි n ධන 1 එතකොට 2න් 1යි n කියන්නේ 21 ධන 1 22 බෙදීම 2යි උත්තරය 11 වෙනි ස්ථානයයි 11 වෙනි ස්ථානයයි දැන් මොකද කියන්නේ මේක 6 වෙනි ස්ථානය 7 වෙනි ස්ථානය 8 වෙනි ස්ථානය 9 වෙනි ස්ථානය මෙන්න ළමයි 11 වෙනි ස්ථානය ඒක ලේසි ඇයි 11 වෙනි ස්ථානයේ තියෙන අගය 38යි කියලා පේනවා 11 වෙනි ස්ථානයේ තියෙන අගය කෙලින්ම 38යි වැඩි එතනදී ලේසි එම නිසා Q2 හි අගය සමානයි 38යි එච්චරයි වෙන මොකුත් කරන්න දෙයක් නැහැ කෙලින්ම ලියන්න පුළුවන් 38යි ඊළඟට අපි යනවා Q3 ස්ථානය හොයලා අගය හොයන්න මේ ටික ලියා ගන්න බලන්න 40 නෙමෙයිද කියලා හරි බලන්න 1 2 3 4 5 6 7 8 9 10 sorry හොඳයි අඩගිනිම 11 වෙනි ස්ථානය තියෙන 40 මම බැලුවේ නිදිද කියලා උගල 40 11 වෙනි ස්ථානය ගියා 40 right ලියන්න බලන්න
right ඊළඟට අපි යනවා Q2 එක. Q2 නේ ස්ථානය හොයමු ඉස්සර. සූත්‍රය 4න් 3යි n ධන 1. 4න් 3යි n කියන්නේ 21 ගත සංඛ්‍යා 21යි ධන 1. 3 බෙදීම මෙතන 22 බෙදීම 4. මෙතන උත්තරේ කීයක් දෙන්නේ? 16.5 ස්ථානය 16.5යි. 22 බෙදීම 4යි කියන්නේ 5.5යි. ඒ වගේම 3ක් පසර 5 පසර 3 15යි. දශම 5 ඒවා 3ක් 1.5. එතකොට 16.5. Q2 නේ අගය කොහොමද ගන්නේ? මේක තේරුම මොකක්ද? 16.5 කියන ස්ථානය අගය. දැන් අපි යනවා 11 වෙනි ස්ථානය අගය දාන්න ඕනේ. 12 වෙනි ස්ථානය, 13 වෙනි ස්ථානය, 14 වෙනි ස්ථානය, 15 වෙනි ස්ථානය, 16 වෙනි ස්ථානය. මේන ළමයි 16 වෙනි ස්ථානය. අපි දන්නවා 16 වෙනි ස්ථානය කියන්නේ නෙමෙයි අපිට ඕන. 16.5 කියන ස්ථානය. හරි මැද 17යි 16 හරි මැද. එහෙනම් මෙන්න 17 වෙනි ස්ථානය. ඔයාගේ දෙකේ හරි මැද. කොහොමද අපි හරි මැද ගන්නේ? 16 වෙනි ස්ථානය අගේට 17 වෙනි ස්ථානය අගේ එකතු කරලා බෙදනවා දෙකෙන්. 16 17 එකතු කරලා දෙකෙන් බෙදනවා එහෙම නෙමෙයි. 16 වෙනි සීට් එකේ තියෙන අගේ 70යි 17 වෙනි සීට් එකේ අගේ 74යි. ඔය දෙක එකතු කරලා දෙකෙන් බෙදුවම 16.5 කියන ස්ථානය අගේ අපිට ලැබෙනවා. මෙතන උත්තරය 72යි. 72යි. දැන් අන්ත චතුර්ථක පරාසය. පරාසය Q3 අඩු කිරීම Q1යි Q3 72යි. ඔන්න ළමයිට වරදින තැන මොකක්ද? Q3 16.5. මේ හොයලා තියෙද්දි 16.5. මම දැනගන්න බේස් මාකින් වලදී අත්දැකීම් කියන්නේ මේ වැරදි කරන්න එපා. ඒත් මේ ලකුණු අපරාධ නැති වෙනවා. Q3ට ආපු අගේ 72 තියෙද්දි 16.5 ආයසක. right මේ විස්තරණය මේ විදිහට අගය 72 අඩු කිරීම Q1ට අපිට ආවේ 22.5 මතක හැටියට 49.5යි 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 right මම බලන්න ඒක හොයන අතරතුර මේක ලියපු දරුවෙක් ඊළඟ ගාන හදපු කට්ටිය ඉන්නවා මෙතන මට කලින් වගේම දත්ත ටික ආරෝහණ පිළිවෙලට කියාගෙන යමු බලන්න. කියදු 10ව 2යි සර්. 12 14 15ව 2යි 25ව 3යි 40යි කියද 40 25 ගාවට 40 ඔව් 43 50 55 කියද 60 65 67
එච්චරයි. 77 sir. 77. එකයි දෙකයි තුනයි හතරයි පහයි හයයි හතයි අටයි නවයයි 10යි 11යි 12යි 13යි 14යි 15 16 දත් ඔක්කොම කීයක් තියෙනවද? 16. n සමානයි කීයද? 16. ආරෝහණ පිළිවෙල ලියලා තියෙන්නේ n සමානයි 16. දැන් මොකද කරන්නේ? කලින් වගේම ස්ථානය හොයමු. Q1 ස්ථානය 4න් 1යි n ධන 1. 4න් 1යි n කියන්නේ 16 ධන 1 17 බෙදීම 4යි. කීයද 17 බෙදීම 4? 4.25. 4.25 වෙනි ස්ථානය. ඔන්න අමාරු වැටෙන්න ලෑස්ති. මොකද්ද? දශම පහ නෑ නේද? 4.25 කියන ස්ථානයගේ තමයි හොයාගන්නේ. 4.25 කියන ස්ථානයගේ අපි හොයාගන්නේ. right? දැන් කොහොමද එයාගේ හොයන්නේ? බලන්න. එම නිසා Q1 අගය. හොඳට බලන්න මේක තේරුම් ගන්න. මේ තියෙන්නේ පළවෙනි ස්ථානයේ අගය. දෙවෙනි ස්ථානයේ අගය. තුන්වෙනි ස්ථානයේ අගය. හතරවෙනි ස්ථානයේ අගය. මේ තමයි හතරවෙනි ස්ථානයේ අගය. හතරවෙනි ස්ථානයේ අගය. අපිට ඕන හතරවෙනි ස්ථානයේ අගය නෑ. අපිට ඕන 4.25 කියන ස්ථානයේ අගය. එහෙනම් මේ කීයද? පස්වෙනි ස්ථානයේ අගය. මේක හතරවෙනි ස්ථානයේ අගය, මේක පස්වෙනි ස්ථානයේ අගය. මේ දෙක අතර තියෙන අගයක් මේක. හැබැයි අතර කියන්නේ හරි මැද නෙමෙයි. කලින් 0.5 තිබ්බනම් 4.5 තිබ්බනම් හරි නෑ. හැබැයි දැන් තියෙන්නේ 4.5 කියන ස්ථානේ 4.25 කියන ස්ථාන. කොහොමද අපි ඒක හොයාගන්නේ? ඒක හොයන්න පුළුවන් මෙන්න මේ විදිහට. මේ බලන්න. මෙන්න මෙතන 4 සහ 5 අතර දුර. මෙච්චරයි කියලා හිතන්න. ගයි මෙතන 4 සහ 5 අතර දුර ඔන්න ඔච්චරයි. හරි මැද කියන්නේ මෙන්න මෙතන. හරි මැද කියන්නේ 0.5ට අනුරූප ස්ථාන. මෙන්න මෙතන තමයි 0.75ට අනුරූප ස්ථාන. මෙන්න මෙතන. 0.75ට අනුරූප ස්ථාන. sorry 0.25. බලන්න. 0.25ට අනුරූප ස්ථානේ මෙතන. මේ 0.5. එතකොට මෙන්න මෙතන නමුත් 0.75. මේ තියෙන 0.75. ඉස්සරහට හිතන්න පුළුවන් මේක තමයි මම කිව්වේ. දැන් මෙන්න මෙතන අගේනේ අපි හොයාගන්නේ. ඒක ගන්න පුළුවන් හොඳම විදිය ලේසි විදිය තමයි මෙන්න මේක. ඒ බලන්න මම මෙන්න මෙහෙම කරනවා. 14 හතරවෙනි ස්ථානයේගේ 14යි. මේකට එකතු කරනවා මේ දෙකේ වෙනස 14 සහ 15 නැත්නම් 15 සහ 14 මේ 5 සහ 4 කියන ස්ථාන දෙකේ තියෙන අගයන් දෙකේ වෙනස. වෙනසෙන් 0.25. වෙනසෙන් 0.25. 0.25 යනවා. දැන් අපි ලියන්නේ මෙන්න මෙහෙම මේ බලන්න. හතරවෙනි ස්ථානයේ අගය 14ට එකතු වෙනවා 5 සහ 4 කියන ස්ථානවල වෙනසෙන්. වෙනස කියන්නේ 15 අඩු කිරීම 14යි. ඔය තමයි මේ දෙකේ වෙනස. මෙන්න මේ දෙන්න අතර දුර. ඒකෙන් කොච්චරද එකතු වෙන්නේ? 0.4යි 2.5යි. 0.25. එනකොට අපි කරනවා 4න් 1. ඔය වෙනසෙන් කාලක්. එතකොට වෙනසෙන් කාලක්. ගුණ කිරීම 0.25. හතරවෙනි ස්ථානයගේ එකතු කරනවා පස්වෙනි ස්ථානයගේ සහ හතරවෙනි ස්ථානය අතර වෙනසෙන් 0.25. වෙනසින් කාලක්. අපි වෙනස මෙච්චරයි. හැබැයි අපි එකතු කරන්නේ කොච්චරයිද? මෙන්න මේ කොටස විතරයි. වෙනස මෙච්චරයි. වෙනස මෙච්චරයි. මෙයා අඩු කිරීම මෙයා. මෙච්චර දිගක් තියෙන වෙනස. හැබැයි ඒකෙන් අපි එකතු කරන්නේ හරියටම 4න් එකක් නැත්නම් 0.25කට අනුරූප දුරක් විතරයි එකතු කරන්නේ. right. එතකොට මේ ලියපු ප්‍රකාශනය සුළු කරගන්න. එතකොට මේක ලියපු සුළු කරොත්
14 එකතු කිරීම මෙයාගේ මේ අඩු කරාම 1යි. ගුණ කිරීම දශම 2.5. එතකොට එනවා 14 එකතු කිරීම දශම 2.5. උත්තරය 14.2.5. 14.2.5. සමහර අය හිතනවා දශම 2.5යි මෙතන දශම 2.5. නෑ නේ. මෙතන වෙනස තමයි 1යි. මෙතන වෙනස 1යි. එතකොට දශම 2.5 ගුණනවා දශම 2.5 මෙතන උත්තර. මෙතන වෙනස 2ක් වුණා. මෙතන වෙනස 5ක් වුණා. දශම 2.5 ගුණ වුණොත් ඊට අනුරූප උත්තරයක් මෙතන එනවා. ඒ අගය තමයි මේකට එකතු වෙන්නේ. රයිට්. එහෙනම් මේ තමයි Q1 අගය හොයාගන්න විදිය. මේ විදිහටම Q2 ස්ථානය හොයමු. ස්ථානය කොහොමද ගන්නෙ? 2න් 1යි n ධන 1. 2න් 1යි n කියන්නේ 16යි ධන 1. මෙතන 17 බෙදීම 2යි 8.5. ස්ථානය මොකද්ද? Q2 ස්ථානය 8.5. ඒ කියන්නේ 8 සහ 9 අතර හරි මැදක්. හරි මැදක්. අපිට ලියන්න පුළුවන් එම නිසා Q2 අගය සමානයි. නැත්නම් Q2 සමානයි. කොහොමද යන්නේ? පස්වෙනි ස්ථානයේ අගය 15යි. 6 වෙනි ස්ථානයේ අගය 7 වෙනි ස්ථානයේ අගය 8 වෙනි ස්ථානයේ අගය. මේ තියෙන්නේ 8 වෙනි ස්ථානයේ අගය. මේ තියෙන්නේ 9 වෙනි ස්ථානයේ අගය. අපිට ඕන මොකක්ද? 8යි 9යි හරි මැද. 8යි 9යි හරි මැද. ඉතින් මොකද කරන්න පුළුවන්? දශම පහනේ තියෙන්නේ. එකතු කළ දෙකෙන් බෙදෙන. එකතු කළ දෙකෙන් බෙදෙන. ඒතර වැඩි ලේසි. ඒතර ලියනවා 25යි 8 වෙනි ස්ථානයේ අගය 25යි 9 වෙනි ස්ථානයේ අගය. කරම දෙයක් නේද? අපි යන දෙක සමාන වෙලා. බෙදීම 2යි. බෙදීම 2යි. උත්තරේ කීයද? 25ම තමයි. ඒ දෙක සමාන නිසා එකතු කළ දෙකෙන් බෙදුවම ලැබෙන උත්තරය ඒම උත්තරේම තමයි. right. හදන්න බලන්න. අපි Q3ක් හොයමු ඊට පස්සේ. right. ඊළඟට අපි Q2 හොයමු. ඉස්සරම අපි Q2 නේ ස්ථානය හොයන්න.
Q3 ස්ථානය. සූත්‍රය 4න් 3යි n ධන 1. 3 බෙදීම 4යි n කියන්නේ 16 ධන 1. මෙතනට එනවා 3 ගුණ කිරීම 17 බෙදීම 4යි. ඒ කියන්නේ 3 ගුණ කිරීම 4.25. එතකොට මෙතන එන උත්තරය 12 sorry 4 3 12යි 12.75. Q3 තියෙන්නේ කොතනද? 12.75 වෙනි ස්ථානයේ. 12.75 කියන ස්ථානයේ. එතකොට 12.75ම නෙමෙයි අපි. ගොඩක් අය වරද්දගන්නේ උත්තරේට දානවා 12.75. හරි? එහෙනම් අපි යනවා Q3 අගය හොයන්න. අගය සමානයි. දැන් බලන්න 12.75 කියන ස්ථානයේ අගය හොයාගන්න. අපි හොයාගන්න 12 වෙනි ස්ථානයේ අගය සහ 13 වෙනි ස්ථානයේ අතර තමයි මේක තියෙන්නේ. හැබැයි අතර මැද නෙමෙයි. අතර මැද නෙමෙයි. ඒ දෙන්න අතර 4න් 3ක් ගියාම හම්බ වෙයි. 0.75ක් ගියාම හම්බ වෙයි. 0.75ක් කියන්නේ 4න් 3ක් 3 කාලයක්. 0.25 කියන්නේ කාලය. 0.5 කියන්නේ භාගයයි. right? එතකොට 9 වෙනි ස්ථානයේ අගය 10 වෙනි ස්ථානයේ අගය 11 වෙනි ස්ථානයේ අගය මෙන්න ළමයි 12 වෙනි ස්ථානය. මේ තියෙන්නේ 13 වෙනි ස්ථානය. දැන් ඔයාලට පේනවද 12 වෙනි ස්ථානයේ අගය සහ 13 වෙනි ස්ථානයේ අගයන් දෙක අපි හොයලා. මේ දෙකේ අතර තමයි මේ 12.75 කියන ස්ථානය. එතන කියන අපිට ඕන. right. එතන අපි මොකද කරන්නේ? 12 වෙනි ස්ථානයේ අගය 50යි. එකතු කරන්න ඕන ළමයි. 12යි 13යි අතර වෙනසින් 0.75. තුන් කාල. වෙනස 13 වෙනි ස්ථානයේ අගය 55 අඩු කිරීම 50. මේක තමයි 12 සහ 13 අතර වෙනස. බලන්නත් දාන්නේ ඒ වෙනස සම්පූර්ණ නිරූපණය. බලන්න දැන් නැත්තම් වැරදි මේ ගණිත කරා. වෙනස. මේකෙන් කොච්චරද? 4න් 3ක් එහෙම නැත්තම් 0.75. 0.75. 13 සහ 12 අතර වෙනසෙන් 0.75. දැන් මේක සුළු කරගත්තාම උත්තරය එනවා 50 එකතු කිරීම 55න් 50ක් ගියාම කියන්නේ 5යි. ගුණ කිරීම 0.7යි 5. ගුණ කිරීම 0.7යි 5. දැන් මේක 50 එකතු කිරීම අපි ආ ගුණ කරාම කීයද? 0.7යි 5ව 5. 0.7යි 5ව 2ක් 1.5යි. 4ක් 3යි. 5ක් 3.7යි. 3.7යි. උත්තරය 53.75. මේ මොකද්ද? මේක තමයි ළමයි Q3. Q3. එහෙනම් අන්ත චතුර්ථක පරාසය සමානයි Q3 අඩු කිරීම Q1ට Q3 53.75යි. වරද්දලා ලියන්න එපා 12.75 කියලා. අඩු කරනවා Q1 යගේ මට මතක නැහැ. Q1ට ආවේ 14.25 නේ. 14.25 මට මතක හැටියට උත්තරය 39.5යි. 39.5යි. උත්තරය 39.5යි. තේරුණාද ගත්ත විදිය? එහෙනම් ටෙක්නික් එක අඳුන ගන්න මොන ගණනාව මොන විදියට ගණනාවක් දත්ත මොන විදියට රැස් කරා මේ ක්‍රමය ඇරෙන්න වෙන ක්‍රමයක් නෑ. 0.5 එකතු කළ දෙකෙන් එකයි. 0.25 අදාළගේට වෙනසින් 0.25 එකතු කරා. 0.75 කියන ස්ථානයක් આવොත් අදාළගේට එකතු කරන්න අර දෙන්න අතර වෙනසින් 0.75. එතකොට හරි. right. අදට බලන්න.
කාරණයක් එක්ක අද දවසේ මම බලාපොරොත්තු කොටස අවසන්. ඉතින් අලුතින් මේ පාඩමට සම්බන්ධ වෙච්ච දරුවන්ට මේ ටියුට් එකේ මිශ්‍ර අභ්‍යාසවල තියෙනවා සැලකිය ප්‍රශ්න ප්‍රමාණයක් 1 සිට ඔයගොල්ලන්ට හදන්න පුළුවන් මේ ජාල රේඛ සහ සංඛ්‍යාත බහුවස්ථා සමුචිත සංඛ්‍යාත වක්‍ර අඳින්න කියන ඒවා හැර ඒ කියන කොටස් හැර අනෙක් සියලුම කොටස් ටික ඔයගොල්ලන්ට කරන්න පුළුවන්. right හැම ප්‍රශ්නයකම 90ක් 75ක් විතර කරන්න පුළුවන්. අර සමුචිත සංඛ්‍යාත වක්‍ර වගේ දේවල් කරනකොට විතරක් පොඩ්ඩක් නවත්තලා තියන්න අපි ඒ කොටස ඊළඟ දවසේ ප්‍රස්තාවික නිරූපණය යටතේ කතා කරමු. right එහෙනම් අද දවසේ වැඩ කටයුතු අවසන්. එහෙනම් හැමෝටම සුබ රාත්‍රියක්. ආයුබෝවන්. Right, sir.